අයිබෝවන් සුබ දවසක්. ඔයාලා හැමෝටම තුන්වෙනි ප්‍රශ්නය අපි යමු ප්‍රශ්නෙට. ප්‍රශ්නේදී අහන්නේ මෙන්න මේ සංයෝගයෙන් ග්‍රෑම් 184ක් දීලා තියෙනවා. ඒකේ අඩංගු වන පරමාණු සංඛ්‍යාව මුළු පරමාණු සංඛ්‍යාව අහන්නේ. මෙහෙමයි මේ තියෙන්නේ n වලින් පරමාණු සංඛ්‍යාව අංශු සංඛ්‍යාව අහනකොට අනිවාර්යෙන් ඇවගාඩ්‍රෝ නියතය සහ අදාළ මවුල සංඛ්‍යාව ඕන. එහෙනම් පරමාණු සංඛ්‍යාව ඕන නම් පරමාණු මවුල ගානයි ඇවගාඩ්‍රෝ නියතය ඕන. ඇවගාඩ්‍රෝ නියතය අපි දන්නවා. ඒක කටපාඩමේ තියෙන එක හරි. දැන් මේක හොයාගන්න ඕන. පරමාණු මවුල ගාන ගන්න වෙන්නේ අනිවාර්යෙන්ම මෙන්න මේ සංයෝගයේ මවුල ගාන ගත්තට පස්සේ තමයි. කොහොමද අපි පරමාණු මවුල ගාන සංයෝගයේ මවුල ගානෙන් ගන්නෙ? සංයෝගයේ එක මවුලයක් තුල තියෙන පරමාණු ගාන ගණනය කරන්න. මෙහෙම ගණනය කරන්නත් පුළුවන්. මම මේක සමීකරණයකින් ලිව්වා පරමාණු වලට වෙන් කර කොහොමද කියලා. එහෙනම් මුළු පරමාණු 17ක් බවට පත් වෙනවා මේ එකකින්. එහෙනම් 1:17 අනුපාතය. එහෙනම් ඒ අනුපාතයෙන් මෙයාගේ මවුල ගාන දන්නවා නම් පරමාණු මවුල ගාන ගන්න පුළුවන්. ඒ වගේම මෙයාගේ මවුල ගාන ගන්න අපිට පුළුවන් ලේසියෙන්ම. මොකද ස්කන්ධය දීලා තියෙනවා. මෞලික ස්කන්ධය විතරයි හොයාගන්න ඕන. අපිට මෙන්න මේ සමීකරණය මතක් වෙන්න ඕනේ ඒකට. ස්කන්ධයේ විදිය මෞලික ස්කන්ධය සමානයි මවුල ගාන. මෞලික ස්කන්ධය හොයන්න අදාළ දත්ත ටික ගානේ දීලා තියෙනවා. ඒ දත්ත භාවිතා කරලා මේ විදියට ගණනය කරන්න පුළුවන්. 39 වැඩි කිරීම 4 පොටෑසියම් 4 පෙර අයකඩ වලට 56යි. කාබන් 6 නයිට්‍රජන් 6 තියෙනවා. එහෙනම් 12 වරක් 6 සහ 14 වරක් 6. එකතු කරා 368යි. මම මේකක එහෙම ගොඩක් දාන්න ගියේ නෑ. රචනා ප්‍රශ්නයක් නෙමෙයි MCQ එකක් නිසා MCQ ප්‍රශ්නේ MCQ විදියට කරමු. මේ වගේ ගැලීම් සටහනක් රචනා ප්‍රශ්නයකදී වුණත් ඔයාලට භාවිතා කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක මේ විදියට ගහන්න පුරුදු වුණාට පස්සේ ගාන කියවනකොටම මේ සටහන වගේ හිතේ ඇඳිලා ඉවරයි. අන්තිමට හොඳ පුහුණුවක් ලැබනකොට. හරි? ඒ නිසා මේකට ටිකක් හුරු වෙන්න. මේ ගණන් අමාරු දරුවෙක් මේක බලනවා. හරි, අපි දැන් ගාන හදන්න යමු. MCQ එකක් නිසා මම මේ විදියට එකම තැනක හදනවා. පියවරවල වලට ගන්න MCQ එකක් නිසා. හරි, මෙන්න මෙතනින් පටන් ගන්න. මේ විදියට අරන් ආවා. දත්ත අඩු නැහැ. මේ දත්තෙත් තියෙනවා. මේකට අදාළ දත්තෙත් තියෙන එක ගණනය කරන්න පුළුවන්. ගණනය කරා. එහෙනම් අඩු නැහැ. අඩු නැත්තම් අඩු නැති වුණා කියන්නේ අනිවාර්යෙන් එතෙන්දි ගෙලින් සටහන ඉවරයි. එතනින් ඊට පස්සේ තියෙන්නේ අපිට ගාන හදන්න පටන් ගන්න. ආපස්සට හදමු. මේ දෙන්න භාවිතා කරලා මවුල ගාන හොයන්න පුළුවන්. ස්කන්ධය බෙදනවා. මෞලික ස්කන්ධයෙන් මෙන්න 184 බෙදුවා 368 මෞලික ස්කන්ධයෙන්. ඊට පස්සේ මෙතනින් මෙතෙන්ට යන්න තියෙන්නේ මවුල අනුපාතයෙන් මේ එකක් තුල මුළු පරමාණු 17ක් තියෙනවා. එහෙනම් 1:17 අනුපාතය නිසා මෙයාගේ මවුල ගාන 17න් වැඩි කරන්න මෙන්න මේ විදියට. එතකොට අපිට ලැබෙනවා මෙන්න මේ පරමාණු ගාන මුළු පරමාණු මවුල ගාන. හරි. මුළු පරමාණු මවුල ගාන ලැබුණාට පස්සේ එයාව මෙන්න මේ සමීකරණයට අනුව ඇවගාඩ්‍රෝ නියතයෙන් වැඩි කරන්න දින මේ විදියට. එතකොට එනවා අපිට මුළු පරමාණු සංඛ්‍යාව. මෙන්න එනවා. මේක සුළු කරලා නෙමෙයි අපිට බෙදීමක් විදියට දීලා තියෙන්නේ. සුළු කරන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ පිළිතුර අඩංගු වෙන්නේ 4 වෙනි පිළිතුරේ. එහෙනම් නිවැරදි පිළිතුර 4 විදියට අපිට ගන්න පුළුවන්. මීට වඩා දීර්ඝ සාකච්ඡාවක් අවශ්‍යයි නම් අනිවාර්යෙන් ඒ ගැනත් කමෙන්ට් එකක් දාන්න. ඒ විදියට ගොඩාක් ගැඹුරින් මේ පියවරල් මෙහෙම නැතුව එකින් එක මම ලියන ගමන් පැහැදිලි කරලා ඒ වගේ ඩිස්කෂන් එකකුත් ගේන්න හිතන් ඉන්නවා. ඒකට අදාළව MCQ 2-3ක වීඩියෝ දාලා තියෙන දැනට ටිකක් වීඩියෝ බලන්න කම්මැලි අයට ටිකක් ඉක්මනට දෙයක් කරගන්න තමයි මේ කෙටි වීඩියෝ මාලාව අරන් එන්නේ. හරි, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.